කරනවා දැන් දැන් මේ වැල්පාලමේ ගොඩ විච්ච වැල්පාඩමේ ගොඩ කර බොහෝ දෙනා වෙනත් තිරනාටයකට යන්න හදනවා. නිසා අපි දන්නවා වික්‍රමසිංහ මහත්තයලා මහින්ද මහත්තයලා හැමදාම තමන්ගේ දේශපාලනික ආරක්ෂාව හදා ගැනීම වෙනුවෙන් බොරුවට විරසක වුණා, තරහා වුණා, අතහැරියා කියලා රණ්ඩු සරුවල් වුණා. මොකද මේ පාක්ෂිකව බෙදෙන්න එපැයි, රටේ ප්‍රවේශියෝ අන්ද වෙන්න එපැයි. නිසා මම හිතනවා රනිල් වික්‍රමසිංහ මහත්තයලා පොදු ජන පෙරමුණේ පොහොට්ටුවේ උදවියට ඔය බොරුව රඟපෑම, විරසක වීම, තරහා වීම, වෙන්වීම කියන කාරණේ මම මුල ඉඳලම කිව්වා. මොකද අපි දන්නවා චන්දිලං වෙනකොට රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාට කියන්න වෙනවා, කරන්න වෙනවා, නෑ මම නාමල් අතාරිනවා, නම මම මහින්ද අතාරිනවා, මම බැසිල් අතාරිනවා, මම පොදු ජන පෙරමුණේ පොහොට්ටුවත් එක්ක නෑ කියන කාරණේ කියා. පොදු ජන පෙරමුණේ නාමල්ලලටත් එහෙම කියන්න වෙනවා. මොකද රනිල් වික්‍රමසිංහ මහත්තයා දිනුවේ නැත්තම් දිනා ගන්න බැරි වුණොත් නැවත එයාලගේ අර හොරකම් ටික, වංචා ටික, දූෂණ ටික කරන්න බැරි වෙනවා. මොකද රනිල් වික්‍රමසිංහට පින් සිද්ධ වෙන්නේ තමයි අද මේ රටේ මේ හොරු ටික, හොරු කල්ලිය, බංකොලොත්කාරයෝ ටික ආරක්ෂා වුණේ, රැකවරණය ලැබුණේ. වෙන කාරණයක් නෙමෙයි. නිසා මේ හොරු ටික තමන්ට බලය හදා ගැනීම වෙනුවෙන් හදලා තියෙන දේශපාලන නාඩගම් වල මේ රටේ පුරවැසිය නැවත බලලා විනාශ වුණොත් රට තමයි විනාශ. නිසා අපි රටේ පුරවැසියගෙන් බුද්ධිමත් වෙන්න කියන කාරණේ ගෞරවයෙන් ඉතාමත්ම ඉල්ලීමක් කරන්නේ. මොකද ඡන්දේ කාලෙට මේ තමන්ගේ පක්ෂය, තමන්ගේ ලාංඡනය, තමන්ගේ නායකත්වය කියන කාරණේ මත ඉඳගත්ත බොහෝ දෙනා නායකයෝ රට බංකොලොත් කරා, රට විනාශ කරා, රටේ ආර්ථිකය කාලා දැම්මයි කියන කාරණේ දැන දැන ගිහිල්ලා තමන්ගේ පක්ෂයට ලාංඡනයට කතරේ ගැව්වා. ඒ පක්ෂයට ලාංඡනයට කතරේ ගහලා රටේ දෙස්තේවල් තියන්න එපා දේශපාලනය. මොකද 225ටම පහුගිය කාලේ බැන්නා. 225ම මැරලා ගියා නම් හොඳයි කිව්වා. ඒ විතරක් නෙමෙයි 225 ඉන්න ඒ එයාගේ ඥාතියල දරුවොන්ටත් පවා දෙස්තියපු රටේ පුරවැසියේ නෑ. එහෙම දෙස් තියන්න ඕනේ. දෙස් තියලා මේ දේශපාලනේ එපා වෙලා දේශපාලනේ රටෙන් ඈත් විය යුතුයි කියලා ඇයි මේ සමස්ත ජනතාව එකතු වුණේ? එකතු වුණේ මේ හොරතක්කඩ ටික අහිංසක ජනතාවගේ බදු මුදල් වලින් සුරසපවින්දයි කියන කාරණේ. ඒ විඳලා හරහා රට විනාශ කරයි කියන කාරණේ. එහෙමනම් තමන් තමන්ගේ ලාංඡනය, තමන් තමන්ගේ පක්ෂයේ තමන් තමන්ගේ නායකයයි කියන කාරණේ ඡන්දේ දීලා පොදු ජන පෙරමුණේ නායකයෝ මේ රට විනාශ කරා. ඒ විනාශ කරපු නායකයෝ එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ එදා වගේම අදත් හෙටත් ආරක්ෂා කරනවා. ඒ නිසා මෙන්න මේ දේශපාලනයේ එකතුව ඩීල් එක තේරුම් ගන්න. ඒ නිසා අපි දන්නවා සාගරකාරිය මසම් මහත්තයෝ ඔයාලා දැන් ඇවිල්ලා බොරුවට කියනවා අපේක්ෂකේ දානවා රනිල් වික්‍රමසිංහට කාටවත් වැඩ කරන්න බෑ. එහෙම වැඩ කළොත් පක්ෂය තානම් දෙනවා. විනය පරීක්ෂණ ඔයාලා ආණ්ඩුවෙන් ඉස්සලාම අයින් වෙන්න කොලැජ්ජ නැතුව. දැන් ඔයාලා ඉන්නේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාගේ ආණ්ඩුවේ. පොදු ජන පෙරමුණේ නාමල් ඉන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ආණ්ඩුවේනේ. මහින්ද රාජපක්ෂ මහත්තයානේ රනිල් වික්‍රමසිංහ ආණ්ඩුවේනේ. එතකොට සාගරකාරිය වසම් ඉන්නේ වෙන ආණ්ඩුවක නෙවෙයිනේ රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුවේ. සාගරකාරිය වසම් මහත්තයා ඔයා ටයි එක ඇඳලා කෝට් එක දැම්මට, කයිසම දැම්මට ඔයා ඉන්නේ යමු හෙළුවේ. ඔයාලා කියන දේ රටේ ජනතාව නොතේරෙනවා නෙමෙයි. ඔයාලා ආණ්ඩුවේ ඇතුලේ ඉඳගෙන ඒ කරන බලු වැඩ, හොර වැඩ, ජරා වැඩවලට අත උස්සගෙන අද රටට පෙන්වන්න හදනවා, අද රටේ ජනතාවට පෙන්වන්න හදනවා. නෑ නෑ රනිල් අපට ගැළපෙන්නේ නෑ, රනිල්ට අපි උදව් කරන්නේ, අපේ අපේක්ෂකයෙක් දානවා කියලා. ඔයාලගේ අපේක්ෂකයෙක් දැම්මත් ඔයාලා වැඩ කරන්න යටින් රනිල් වික්‍රමසිංහට. ඔයාලා දාන්නේ ඩමියක්, ඔයාලා දාන්නේ දිනන්න බැරි එක්කෙනෙක්, ඔයාලා දිනන්න බැරි එක්කෙනෙක් දාලා මේ රටේ තිබෙන උතුරු නැගෙනහිර ඡන්දවල තිබෙන ආකර්ෂණයේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට ලබා ගන්න හදා ගන්න. මොකද රනිල් වික්‍රමසිංහ පාර්ශ්වයේ හෙන්චයිය ගෝලියෝ ටික දැන් මූණු පොතේ ෆේස්බුක් එකේ කියනවනේ. දැන් ඕන්න බලන්න රනිල් නෑ මහින්දලත් එක්ක නාමල්ල එලවලා තියෙන්නේ, පොදු ජන පෙරමුණ අයත් එක්ක නෑ. එයා දැන් පොදු ජන පෙරමුණ අයින් කළා. මොකද පොදු ජන පෙරමුණ කියන ඔය රට විනාශකාරී කරපු පක්ෂයේ එකෙක් හරි ගෑවිලා ඉන්නවනම් මං හිතනවා ඒ පිළිබඳව රටේ ජනතාව තේරුම් ගන්න තියෙන බංකොලොත්කාරයෝ ආරක්ෂා කරපු බංකොලොත්කාරයෝ මතින් නැවත බලේ ඉන්න හදන බංකොලොත්කාරයෝ නෑ. එයාලා එලවලා දාලා එයාලා පිරිසුදුයි කියන කාරණේ කියන්න හැදුවට රනිල් වික්‍රමසිංහ මහත්තයෝ සාගරකාරිය වසම්ලගේ තිබෙන දේශපාලනිකේ හෙළුව අපි රටට එලි කරන. මොකද එයාලා අද වර්තමානයේ ඉන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ සොරතේ ඉන්න ආණ්ඩුවේ. ඒ නිසා අපි දන්නවා රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ආණ්ඩුවේ ඉන්න බහුතරයක් පොදු ජන පෙරමුණේ ආණ්ඩුවේ. ඒ නිසා පොදු ජන පෙරමුණේ ආණ්ඩුවේ ඉන්න පුළුවන්. හැබැයි පොදු ජන පෙරමුණේ උදවියට රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා උදව් කරන්නේ නැහැ. අපි වෙන එක අපේක්ෂකේ දානවා කියලා මම නාඩගන්නට නෙවෙයි. බැක්සිල් රාජපක්ෂ මහත්තයාලගේ දේශපාලන ගේම් ඩීල් අපි දාන නිසා රනිල් වික්‍රමසිංහ මහත්තයාලත්
පොදු ජන පෙරමුණේ පෝට්ටුවේ හොරණඩෙත් දේශපාලන වශයෙන් අතුගාලා දාන වැඩපිළිවෙල සමග ජන බලවේගය අපි ආරම්භ කළා. ඒ නිසා සමග ජන බලවේගය හැර වෙන විකල්පයක් නැහැ. මේ රටේ අනාගත ජනතාවගේ ආරක්ෂාව සුරක්ෂිතතාවය නිසා අපි 76 අවුරුද්දක් ගියේ නැහැ හුරු අල්ලන්න. අපි විපක්ෂයේ ඉඳලා හුරු අල්ලපු දේශපාලන කඳ උරා. අපි ෆයිල් හදාගෙන ෆයිල් පෙන්නගෙන ෆයිල් වලින් හොරකම් කරපු දේශපාලන පක්ෂයක් නෙමෙයි. අපි කිසිම ෆයිල් එකක් පෙන්න ඒ ෆයිල් එක පාවිච්චි කර කර ඒ ෆයිල් එකේ අතයට ගනුදෙනු කරගත්තේ නැහැ ජේවීපීගේ අනුර කුමාර දිසානායක වගේ. අපි මේ රට බංකොලොත් කරපු බැසිල් රාජපක්ෂලාට, නාමල් රාජපක්ෂලාට, මහින්ද රාජපක්ෂලාට, නිවක්රා ගබ්ලාලාට විරුද්ධව ශ්‍රේෂ්ඨාධිකරණයෙන් තීන්දුවේ බංගලොත්කාරයෝ කියන කාරණේ අපි දඬුවම දීලා තියෙනවා. ඔහුට දඬුවම් දෙන්න පුළුවන් වැඩපිළිවෙල තමයි ඊළඟ ආණ්ඩුව අපි හදලා හදන්නේ. ඒක තමයි සෛත් ප්‍රේමදාස මහත්තයා කියන්නේ සජබේ දින්න ගමන් හොරු ටික කූඩුවේ දාන. මොකද කූඩුවේ දාන්න පුළුවන් මූලික කාරණේ අපි ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ඔප්පු කළා ඉවරයි. ඒ නිසා අපි දිනවන එක තමයි මේ රටේ ජනතාවගේ බුද්ධිමත් දේශපාලන තීන්දුව සැප්තැම්බර් මාසේ 21 වෙනිදා. මොකද සැප්තැම්බර් මාසේ 21 වෙනිදා රටේ ජනතාව ගිහිල්ලා තමන්ගේ පාට පක්ෂ ලාංඡනයේ කියන කාරණේ ඉඳගෙන කතර ගැහුවෝ. නැවත මේ රට ගිලගත්ත ඒ හුරු ටිකම නැවත වලේට එන්න ඉඩ තියෙනවා කියන කාරණේ රටේ ජනතාව තේරුම් ගන්න. මොකද අද ශ්‍රී ලංකා ඥාස් පක්ෂයේ කියන අටවත්ත නිමල් සිරිපාලලා මහින්ද අමරවීරලා ඒ සියල්ල තුරරේ නැලවෙන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ නිසා. නිමල් සිරිපාලලා මහින්ද අමරවීරලා ඇතුළු ඒ සියලු කල්ලිය පහුගිය පොදුජන පෙරමුණේ පොහොට්ටුවේ බංකොලොත් ආණ්ඩුවේ හවුල්කාරෝ එයාලා ඒ ආණ්ඩුව තුළ ඉඳලා ඒ ආණ්ඩුවේ කටයුතු කරපු මහා හොර තක්කරි ඔවුන්ට විරුද්ධව තියෙන අල්ලස් චෝදනා දූෂණ චෝදනා මහා රාශියක් තිබෙන නිසා හොරු ටික වෙන් වෙලා වෙස්මුණු දාගෙන පාට ඇඳගෙන ලාංඡන හදාගෙන තමන්ගේ පාක්ෂිකයෝ මුලා කරලා නැවත රනිල් වික්‍රමසිංහ කියන මේ රට අතුගාලා දාපු තක්කඩි දේශපාලන නායකයා ජනමතයකින් බලය ගන්න යම් විහිළු සහගත රඟපෑම් රඟන බව අපිට පේනවා. ලංසලා කියන්නේ කවුද? ලංසා කොහෙද හිටියේ? ලංසාව කවුද ආරක්ෂා කරේ? ලංසාගේ ව්‍යාපාර මොනවාද කියන කාරණේ මේ රටේ බහුතරය දන්නවා. ඒ ව්‍යාපාර කාගේ රැකවරණයෙන් කාගේ ආරක්ෂාවෙන්ද පහුගිය කාලේ ගිහිල්ලා කටයුතු කරේ මහින්ද රාජපක්ෂ මහත්තයාලා? ඒ සාගේ ඉතින් ලංසලා කියන්නේ මේ රටේ පොදුජන පෙරමුණේ මේ බංකොලොත්කාර ආණ්ඩුව ඊට මහත් අක්කටි ජාවාරම්කාරයෝ ටික. ඉතින් මේ ජාවාරම්කාරයෝ ටික වෙන් වෙලා බෙදිලා ඒ පාක්ෂිකයට වෙන වෙනම ආමන්ත්‍රණය කරා කියලා ඒ රටේ පුරවැසිය හිතනවා නම් ඒ ඔබේ පක්ෂිය ඔබේ නායකයා ඔබව ආරක්ෂා නෑ. එයාලා ආරක්ෂා කරන්න හන්දන වෙන මොකක් නෙමෙයි. මේ තක්කඩි ටික ඔරු ටික ආරක්ෂා කරු රනිල් වික්‍රමසිංහ මහත්තයා. ඉතින් ජනතා විමුක්ති පෙරමුණේ අනුර කුමාර දිසානායක මහත්තයාලා හිතනවා මේ රටේ පුරවැසියගේ බුද්ධියට කතා කළා, වෛරයට කතා කළා, වේදනාවට කතා කළා. ඒ වෛරය මතින් වේදනාව මතින් පලිගැනීම මතින් බලය හදාගන්න. ඉතින් පලිගැනීම මිනිමැරීම දේශපාලනික මේ රටේ අනාගත ආණ්ඩුව නිර්මාණය කිරීම කියලා උගතුන් වියතුන් තරුණයන් හිතනවා නම් ඒ තරම් ඔලගොත්තර තීන්දුවක් මේ රටේ ජනතාව ගන්නේ නැහැ කියන අපි විශ්වාස කරනවා. ඔබේ උබත්කම, ඔබේ බුද්ධිමත් භාවය, ඔබේ නිර්පාක්ෂික භාවය දේශපාලන වශයෙන් අන්දන්න හදන එදා 2019 ගෝඨාභය රාජපක්ෂ කරා වගේ දෙකට උගත්තු වියත්තු තරුණ සමාජය ඒ නිර්පාක්ෂික භාවය හරහා තමන්ට තමන්ගේ රටේ අනාගතේ බේරගන්න ඕනේ කියන කාරණේ පිළිබඳව හිතන එක වරදක් නැහැ. හැබැයි මේ අනාගතේ බේරගන්න බැරි අනාගතේ විනාශ කරන ඉතිහාසයේ මහ රටව ගිනි තියාපු මිනිස්සු අනුර කුමාර දිසානායකගේ වේදිකා තුලත් අද එයක සපත කරන තහවුරු කරපු ඒ වගේම එවැනි දේශපාලනික මීමරුම් ගිනි තැබීම ඉදිරියටත් කරනවයි කියන ඒ දේශපාලන පොරොන්දු දෙන ලාල්කාන්තලා වගේ ඉන්න ඒ වැඩපිළිවෙල මේ රටේ අනාගත දේශපාලන ජයග්‍රහණය කියන කාරණේ උගතුන් වියතුන් බුද්ධිමතුන් හිතනවා නම් මම හිතනවා දෙසරයක් හිතන්න ඔබ රෑ වැටිච්ච වලේ දවල් වැටෙන්න එපා. ඔබට ඕනි තියෙන වේදනාව, ඔබට ඕනි අවශ්‍ය රටේ ජයග්‍රහණය, ඔබට ඕනි රටේ සෞභාගය ඇති කරන්න පුළුවන් දේශපාලනික නියතමානීත්වයේ තිබෙන දේශපාලන අවංක භාවිතය තියෙන සමගි ජන බලවේගයේ ඔබ වෙනුවෙන් ඔබේ අනාගතය නිර්මාණය කිරීමේ කැපකිරීම සජිත් ප්‍රේමදාස මහත්මයා තුළ තිබෙන බවට විශ්වාසයි. අනුර කුමාර දිසානායක හැමදාම ඔය අලිගුත්තූරු වැඩේ කරානේ, බලු වැඩේ කරානේ කිය කී ඉන්නවා මිසක් ඒක කියන්න ඕනි. මම හිතනවා පෞගිය කාලේ සමගි ජනබලයේ සමහර මන්ත්‍රීවරු ජනාධිපතිවරයාගේ විවිධ වූ වැඩ සිද්ධ කරගත්තා ජනතාව වෙනුවෙන්. ඉතින් ජනතාවගේ අවශ්‍යතාවය වෙනුවෙන් ආණ්ඩුවකින් යමක් ලබාගෙන තිබෙනවා නම් ඒක කාරණා. හැබැයි තමන්ගේ පෞද්ගලික කාරණේ පිළිබඳව කවුරු හරි අරන් තියෙනවා නම් මං හිතනවා ඇත්තටම එලි කරන්න. ඒක හොඳයි, සජබෙටත් හොඳයි. සජබේ ආණ්ඩුවක් තුළ
එවැනි වැඩපිළිවෙලක් සිද්ධ කරලා තියෙන පක්ෂයේ ඇතුලේ ඉන්න කවුරු හෝ ඉන්නවනම් ඔවුන්ට විරුද්ධව දඬුවම් දෙන්න පුළුවන් කශේරුකාවක් කයියක් මං හිතනවා අපේ සමගි ජනබලවේගේ නායකයා තුල තිබෙනවා එතුමා ඒක කියලා තියෙනවා අපි විශ්වාස කරන නායකතුමා හොරුත් එක ඩීල් දාන හොරුත් එක ගේම් ගන්න කිසිම කෙනෙක් සමගි ජනබලවේගය තුල නැහැ කියන විශ්වාසය මට තිබෙනවා අනුර කුමාර ගාව දීගෙන බාර් ලයිසන් ගත්ත ලිස්ට් ඉතින් අනුර කුමාර පෙන්වන්න එපා අනුර කුමාර දැන් අපිට කිව්වා විදේශගත වුණේ කොහොමද ඒ ගියේ මුදල් ලැබුණේ කොහොමද ඒ ටිකට් ලැබුණේ කොහොමද ගත්තේ සල්ලි දුන්නේ කොහොමද කවුද දුන්නේ කොතනද තියෙන්නේ මොනවාද ලැබුණේ කියලා කියන කාරණේ නේද ඉතින් අනුර කුමාරට අනුර කුමාරගේ VIP හැදන්සා ලැබිච්ච මුදල් පිළිබඳවත් හදාගත්ත ෆයිල් එක පෙන්න ගන්න බැරුව මේ බොරුවට මඩ ගහන්න කියන මේ කයි කතන්දර අනුර කුමාර දිසානායකගේ හැටියක් ඔකාර කෝපි කඩේ ඉන්න කුරුම් කුරුම් වගේ තමයි අනුර කුමාර හැමදාම මිනිසුන්ට මඩ ගැහුවා ෆයිල් හැදුවා ඒ ෆයිල් අතර එක මුදල් පෙන්නුවා හැබැයි මේ මුදල් වල තියෙන ෆයිල් කණ්ඩායම හරහා නැවත අට අතට ගඩවිදුණු කරගෙන තමන්ගේ බඩගෝස්තර දේශපාලන රැකගත්තයි කියන ඒ කළු දේශපාලන ඉතිහාසය අනුර කුමාර නිසා අනුර කුමාර හැමදාම ලැජ්ජ නැතුව බොරු කියනවා මඩ ගහනවා අනුර කුමාරට දැන් කියන්න පුළුවන්නේ දැන් ඔබට තිබෙන විරෝධෝ තිබෙන ඔබේ පක්ෂය තුලත් ඔබ රශ්‍ය කරන මේ රටම රශ්‍ය කරන ඔබේ විදේශ ගමන් ලැබුණේ කොහොමද ගියේ කොහොමද ලැබිච්ච මුදල් කොහෙද කියලා ඒක පෙන්වන්න ඉස්සලාම තමන්ගේ හිලුව පෙන්න අනුන්ගේ හිලුව පෙන්න නැරන් තමන්ගේ හිලුව පෙන්න අනිල් වික්‍රමසිංහ මෙත්තවා පොහොට්ට දෙකට ගැලුවද නැත්තම් මේ දෙකට ගැලුවා වගේ පෙන්නවා මේ රඟපානමනේ මේක මම දන්නවනේ මේක දැන් නාමල් රාජපක්ෂ මහත්තයා වැල් පාලමේ කැඩි කැඩි එතී එතී ගිහිල්ලා ඔතාගෙන ගිහිල්ලා නාමල් මහත්තයා මාලික බේරගත්ත පොත නාමල් මහත්තයාලා මහින්ද මහත්තයාලා ගෝටාබේ ආණ්ඩුවෙන් ගහලා එලවලා ගිහිල්ලා ඇමතිකම් දාලා අගමැතිකම් දාලා හැංගිලා හිටියේ බංකරවල එහෙම හිට පිමිසු ඇල්ලා රැකගෙන දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයාට තියෙන ලොකුම ෘජුම චෝදනාව මොකද හොරු රැක්කයි කියලා හොරු ආරක්ෂා කරයි කියලා. ඒකට දැන් මේක පිරිසිදු කරන්න ඕනේ. මොකද ජාතිවාදී අන්තවාදී හදලා රට විනාශ කරලා රට බංකොලොත් කරපු කඳවුරට විරුද්ධව බිම් මට්ටමේ ගම් මට්ටමේ නගර මට්ටමේ රට පුරාම තියෙන විරෝධය තියෙන රනිල් වික්‍රමසිංහ මහත්තයා. ඒතකොට රනිල් වික්‍රමසිංහ මහත්තයාට දැන් මේක පිරිසිදු කරගන්න අවශ්‍ය නාඩගම දිගුව හදනවා කාර්යබසම් මහත්තයාලා අපි නෑ අපි යන්නේ නෑ අපි වෙන අපේක්ෂකෙක් දැන් දාන්නේ පට්ටපල් ඩමියක්. ඒක දිනන්නේ නෑ දිනන්න බෑ. හැබැයි පොදුජන පෙරමුණේ හොඳම කණ්ඩායම රනිල් එක්ක තියාගෙන රනිල් යටින් දිනවන. ඒ නිසා මේක තමයි හැමදාම ගමට රටේ ජනතාවට තීරු. එයාලා හැමදාම දෙකට බෙදලා පාට බෙදලා පක්ෂ බෙදලා හැමදාම හවසට කෝපි බුවයි කියලා රනිල් වික්‍රමසිංහ කිව්වා. ඉතින් රනිල් වික්‍රමසිංහටයි මහින්ද රාජපක්ෂ මහත්තයාටයි හැමදාම සදාකාලීනව කෝපි බිබී ඉන්න පුළුවන් වැඩපිළිවෙළ අපි හදනවා. මොකද සමගි ජනබලවේගයේ ওই දේශපාලන කුමන්ත්‍රණ සියල්ල අපි අවසානයේ පරාජය කරනවා. සත නිවුස් ප්‍රධාන පෝත්‍රිකාශය සවස 6:25ට නවසී දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව subscribe කරන්න.